ඒ අර අපි ඉස්සෙල්ලා කතා කරපු විදිහට වඩා තව විදිහක් තියෙනවා. අපිට පුළුවන් මෙන්න මේ මෙතන අපි මෙයාගේ ඇහැ සහ කන ගැන ගන්න ඕන. අපිට තව විදිහක් තියෙනවා. ඒකට මේ ලේයර් එක සිලෙක්ට් නොකර ඉන්න ඕන. එතකොට සිලෙක්ට් කරන්නේ නැතුව මෙහෙම කරලා මෙන්න මෙතන වලට පේනවා මේ කොටුවක් වගේ එකක් තියෙනවා. අන්න ඒකට ගිහිල්ලා අපිට පුළුවන් එක්කෝ මෙන්න මෙතන තියෙන මේ දර්ශනය මේ ෆ්‍රේම් එක අපි කැප්චර් and සේව් කරන්න පුළුවන්. يعني ඒක එබුවම කැප්චර් වෙලා අපේ මෙන්න මේ පහළ තියෙන ලොකේෂන් එකට සේව් වෙනවා. ඊළඟ එකට අපිට පුළුවන් capture and add as a clip. ඒ කියන්නේ මෙතනින් අපි එහෙම කරාට පස්සේ ළඟම තියෙන ස්ප්ලිට් වෙච්ච තැනට ගිහිල්ලා තමයි ඉන්සර්ට් වෙන්නේ. දැන් මොන බලන්නකෝ දැන් මම මෙතන ස්ප්ලිට් කරනවා. ඊට පස්සේ මෙන්න මෙහෙන් මම දෙනවා capture and add as a clip කියලා. ඒකල මෙන්න මෙතෙන්ට තමයි ආපහු එයා ඉන්සර්ට් වෙන්නේ. ඉතින් අර කලින් ෆ්‍රීස් ෆ්‍රේම් එක යටතේ දැන් මෙහෙම ගිහිල්ලා අපි කරපු එකේ නම් ස්ප්ලිට් කරන තැනටමයි ඒක ඉන්සර්ට් වෙන්නේ. ඉතින් ඕක තමයි ওই ක්‍රම දෙකේ වෙනස. ඊට අමතරව අපිට මෙතන තව ඔප්ෂන් එකක් තියෙනවා. දැන් මේ මෙතන අපි කියමු මෙන්න මෙයා මොකක් කර මෙන්න මේ විදිහට ගොඩාක් බෙල්ල ඇතුළට දාගෙන ඉන්න තැනේ. හැබැයි මේක එබුවොත් එතන ඔයාලා දකින්න පුළුවන් අර කොටුව එන්නේ නැහැ. උබන් නැතුව තියන්න ඕන. සිලෙක්ට් නොකර ඉන්න ඕන ලේයර් එක. ඊට පස්සේ මේක ක්ලික් කරලා capture and add as a layer කියලා ගියහම මේකම එනවා මෙතන. ඔන්න ඔහොම. ඒ කියන්නේ දැන් අපි මේක අරන් ගිහින් අපි මෙහෙ එතකොට අපිට මේක වෙනම ලේයර් එකක් විදිහට හදාගන්න තියාගන්න පුළුවන් වුණා. එයා කනවා එන්නට මෙන්න මේක පැත්තකින් තියෙන මේ ලේයර් එක අපිට කොහේ හරි තැනකට වෙන තැනකට උඩහට පල්ලෙහාට ඕන තැනකට ගෙනියන්න පුළුවන්.